අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එකක් කොහොමද මෙන්න මේ වගේ ෆොටෝ එකක් විදියට ලයිට් ඉෆෙක්ට් එකක් දාගන්නේ කියන එක ගැන. ඉතින් මම මේකට යූස් කරන්නේ පරණ පුරුදු විදිහටම Photoshop 2018 CC කියන version එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මෙන්න මේ ෆොටෝ එකට තමයි මේ ලයිටින් ඉෆෙක්ට් එක දාගන්න යන්නේ. ඔයාලට මම මේ කරන ටියුටෝරියල්ස් වල මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න නැත්නම් අනිවාර්යයෙන් මට මේල් එකක් දාන්න මම ඔයාලට උදව් කරන්න. එවැගේම හදිසි ප්‍රශ්න තියෙනවා නම් WhatsApp නම්බර් එකක් තියෙනවා. ඒ WhatsApp එකටත් මැසේජ් එකක් දාන්න අවශ්‍යම නම්. හරි මම මේ විදිහට මේක ඕපන් කරගත්තා. ඕපන් කරගත්තාම ටිකක් හොඳ ෂාප් ෆොටෝ එකක් තියෙනවා නම් ලේසි අපිට වැඩේ කරගෙන යන්න. මේ ෆොටෝ එකේ ෂාප්නස් හොඳටම ඇති අපිට දැන් මේ වැඩේ කරගන්න. අපි එහෙනම් පටන් ගමු වැඩේ. මම මුලින්ම මේක මේ විදිහට කොපියක් දාගන්නම්. මෙතන පල්ලෙහාට ඇදගෙන ඇවිල්ලා මෙන්න මෙතන මේ new icon එක තියෙන තැනින් තැනට අරන් ඇවිල්ලා මෙතනට drag කරපහම කොපියක් වැඩනවා. ඔයාලා මගේ පරණ ටියුටෝරියල්ස් බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. මොකද මම බේසික්ම දේවල් මේක ඇතුලේ කතා කරන්නේ නැහැ. මම මොකද හැම බේසික් හැම කාරණයක්ම මගේ පරණ ටියුටෝරියල්ස් වලින් මම ඔයාලට කියලා දීලායි තියෙන්නේ. ඉතින් ඒ හින්දා දැනට මම මේ ටියුටෝරියල් එක මේ විදිහට කරගෙන යන්නම්. ඉතින් මුලින්ම අපි මෙන්න මේ ෆොටෝ එක ක්‍රොප් කරගන්න ඕනේ. මොකද අපේ ෂැඩෝ එක මේ හරියට වෙන්න මෙන්න මේ හරියෙන් ලයිට් ඉෆෙක්ට් එක ඉවර වෙන හින්දා අපි මෙන්න මේ හරියක් විතර මේ ෆොටෝ එකේ ක්‍රොප් කරගන්නවා. ඉතින් මේකට කරන්නේ මම 100 අකුර ගහලා මෙන්න මේ විදිහට ක්‍රොප් කරගෙන එන්ටර් කරගන්නවා. හරි. දැන් ක්‍රොප් වෙලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට මෙන්න මේ ගෑනු ළමයාව සිලෙක්ට් කරගන්න. ඉතින් මේකට ඔයාලට කැමති ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන් මේ ගෑනු ළමයාව සිලෙක්ට් කරගන්න. මම මෙතනදී යූස් කරනවා ක්වික් සිලෙක්ෂන් ටූල් එක මෙන්න මේ ගෑනු ළමයාව බෑග්ග්‍රවුන්ඩ් එකෙන් වෙන් කරලා ගන්න. ඉතින් මම මේක මේ විදිහට හදාගෙන මෙයා මේ විදිහට සිලෙක්ට් කරගන්න. මම සිලෙක්ට් කරගන්න ටික ස්පීඩ් කරනවා. ඔයාලා දන්නවා මේක සිලෙක්ට් කරගන්න ඕන කොහොමද කියලා. මොකද මම කලින් වීඩියෝස් වලදී මෙන්න මේ ටූල්ස් වලින් වැඩ කරන්නේ කොහොමද කියලා මම කලින් කියලා දීලා තියෙනවා. හරි දැන් නම් අපේ මේක සිලෙක්ට් වෙලා ඇති මේ ඇති අපිට අවනකටත් වැඩිය දැන් සිලෙක්ට් වෙලා තියෙන්නේ. අපි මේක සිලෙක්ට් ඇන් මාස්ක් වලින් ඕපන් කරගමු මෙන්න මේ විදිහට. හරි මෙන්න මේ විදිහට ඕපන් කරගෙන අපි මෙන්න මේ බ්‍රෂ් මේක අරගෙන ටූල් එක අරගෙන මෙන්න මේ හරිය පොඩ්ඩක් ගොඩක් ෂාප් හින්දා කොන්දේ හරිය ටිකක් හැදෙන්න ඕනේ හින්දා මෙන්න මේ විදිහට හරි හරි අපි මේකට ස්මූත් එකක් දෙමු. අපක් විතර දීලා දෙදර එකක් දෙමු. හරි දාලා ඕකේ කරගන්න. ඕකේ කරගත්තාම මේ සිලෙක්ෂන් එකක් එනවා. මේව කපලා උඩට ගන්න. සෝරි අර වැරදුනා. මෙයව මාස්ක් එකක් දාගන්න. මාස්ක් එකක් දාගත්තාම දැන් හරි දැන් මෙයන් ගර්ල් කැපිලා තියෙන්නේ. මෙතනත් අපි කොපියක් දාගමු. තව කොපියක් දාලා මේ බෑග්ග්‍රවුන්ඩ් එක අපි ගොඩාක් කලර්ස් ඒ කියන්නේ ඒකේ තියෙන එක්ස්පෝස් එක අපි අඩු කරගන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ මේ ෆොටෝ එක සිලෙක්ට් කරලා ලෙවල්ස් වලට ගිහිල්ලා මෙන්න මෙතනින් මෙන්න මේ ෆොටෝ එකේ මේක ගොඩාක් අඩු කරගන්න. ගොඩාක් කියන්නේ මෙන්න මේ වගේ ප්‍රමාණයකට අඩු කරලා හරි මෙන්න මේ වගේ ප්‍රමාණයකට අඩු කරන්න. ඊට අමතරව මෙන්න මේ ෆොටෝ එකේ ඊට පස්සේ මෙන්න මේක අනිවාර්යයෙන්ම ක්ලිපින් මාස්ක් එකක් දාන්න මතක කරන්න එපා පල්ලෙහා ලේයර් එකට. ඒකට කරන්න තියෙන්නේ ඕල්ට් එක අල්ලගෙන මෙන්න මේ මැද්දට මෙන්න මේ ඇඟිල්ල මැද්දට අරන් ගිහලා ඕල්ට් එක අල්ලගෙන මෙන්න මෙතෙන්ට ක්ලිප් කරන්න තියෙන්නේ. ක්ලිප් කරපුවාම මේක ක්ලිපින් මාස්ක් එකක් වෙනවා. දැන් අපි මේකටත් දාගමු මෙන්න මේ විදිහට ක්ලිපින් මාස්ක් එකක් ලේයර්ස් වලට ගිහිල්ලා මෙතනින් අඩු කරලා මෙන්න මේ ගානට මේ ගන්නට වගේ අඩු කරා නම් ඇති අපිට මේක අපි මේක හදාගන්න ඉන්න මේකත් මෙන්න මෙතෙන්ට ක්ලික් කරගන්න. ඔයාලට පේනවා දැන් ගර්ල් ගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන එක්ස්පෝසර්ස් දෙකක්.
මෙන්න මේක අපිට කරන්න තියෙන්නේ මේ G අකුර ගහලා gradient එක ගන්න gradient එක අරගෙන opacity එක දාගන්න 35කට විතර 35කට විතර දාගෙන මෙන්න මේ ගෑන් ළමයාගේ උඩින පල්ලයට මෙහෙම අදින්න. එතකොට ඔයාලට පේනවා නිකන් ඔළුවේ ඉඳන් පොඩි light එකක් වගේ එකක් පල්ලෙහාට වැටෙනවා. එතනම අපි හදා ගන්න ඕනේ. තව මෙන්න මේ දෙපැත්තේ ඔලෙහි දෙපැත්තේ පොඩ්ඩක් දාන්න. හරි. දැන් අපේ අවශ්‍යම ටික දැන් හැදිලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට මෙන්න මෙතෙන්ට අර Instagram mark එක දාගන්න. හරිද අපි දැන් මේක මේ විදිහට හදාගත්තට පස්සේ අපි දාගන්න ඕනේ අපේ ලෝ මෙන්න මේ Instagram mark එක. Instagram mark එක මෙන්න මේ විදිහට මැද්දට දාගත්තාම ඔයාලට පේනවා මෙතන වටේට සුදු පාට ලයින් එකක් ගිහිල්ලා වගේ තියෙනවා. ඉතින් ඒක අපි අයින් කරගමු නැත්තම් කැතයි. මේක දාලා මෙහෙම ඉන්වර්ට් කරලා මම මේක ඩිලීට් කරගන්න. හරි ඩිලීට් කරා. දැන් හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක මෙයාගේ හරියටම सेंटर एक सेंटर एक अरगेन मेरे टी कल पल हर अंदर दैंक हर दैन मेक हेबिलती मेक सिलेक्ट कर सिलेक्ट करगे अन्न सिलेक्ट वर्ड गील मोडिफाई लिस्ट मोडिफाई वर्ड गील अटकट अटकट देक ओके करा ओके करला मैंने मेतना मास्क क्लिक करा हरि इतने हरि इट पे मेक कलर का मेरत लसनाई मेरत विनस्करगे मैं मेक ब्लेंडिंग ऑप्शन ब्लेंडिंग ऑप्शन गील මේක මෙහෙම තියන්න ඕනට පේන්නත් එක්ක මෙන්න මේ inner glow කියන section එකට ගිහිල්ලා මේක දාගන්න සුදු පාටට සුදු පාටට දාගෙන මේකේ scale එක මෙන්න මේ ගන්නට වගේ තියමු කියලා යන්න outer glow එකට outer glow එකට ගිහිල්ලා මෙතන මේ spread එක මේක මේ විදිහට හදාගෙන මේක අනිවාර්යයෙන්ම screen වලට මාරු කරගන්නත් ඕන මතක තියාගන්න මෙන්න මේ විදිහට screen වලට මාරු කරගත්තාම ඔයාලට පේනවා पोडल लास्टर शाइन पीदीन आगे पेन इतनी मिन्न मे सैटिंग तीयला ओके करना ओके कर बस मेतन आवश्यक अभी मे कोट हदागनी देंगे हदन तीयनी मेन मे गर्ल की लाइट गर्ल की लाइट हदन अभी दागन मेहम लेयर का दागेना एक क्लिक करना पहाल मेन मे लेयर मेहमे क्लिक करना ब्रश करना ब्रश अरगेना मेन मे कलर पिकर का हर कलर पिकर का वाला अवश्य कलर इवे मे लेयर कलर की मूड दागना तम तर दरी दर तीन अंदी ईट कल बला आगे ब्रश के उपैसी सीट विसी देखा दागना सीट विसी तो दागना हर දැන් බ්‍රෂ් එක කුඩා කරලා මේ විදිහට පළවෙනි ලේයර් එක මගේ අඳිනවා හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක මෙන්න මේ ෂැඩෝස් ටික හදා ගන්න තියෙන්නේ ඒකට කරන්න තියෙන්නේ මේක උඩින් තව ලේයර් එකක් දා ගන්න බොහොම සිම්පල් වැඩක් මෙන්න මේ විදිහට එකක් තියාගෙන अभी मेके रियलिस्टिक गति तवटिक वेड़ कर हिंद आयम अभी मेन मे विधि ग्रेडियंट उगन सुट सिलेक्ट कर लिने मेक सिलेक्ट कर लेने पड़ा पुट अदी मैं एक्ट अर आप अवश्य रियलिस्टिक इन्हे मैंने पड़ा कदम
දැන් මේ රියලිස්ටික් ගතිය තියෙනවා. ඒ වගේම මෙන්න මෙතෙන්ට මෙයාගේ ෂැඩෝ එකක් වැටෙන්න ඕනේ. ඉතින් මේ ෂැඩෝ එක හදන්න කලින් අපි මේකේ ඔපැසිටි චුට්ටක් අඩු කරමු. චුට්ටක් අඩු කරලා ෆිල් එකත් අඩු කරමු. මෙන්න මේ විදිහට ඔපැසිටි අඩු කරලා ෆිල් එක අඩු කරමු. හරි. ෆිල් එක අඩු කරපහම දැන් හරි. දැන් අවශ්‍ය විදිහට මේකේ මේ ලයිට් ඉෆෙක්ට්ස් ඔක්කොම වැටලා තියෙනවා. ඒ වගේම මෙතනින් අපි තව ලේයර් එකක් දාගෙන බ්‍රෂ් එක අරගෙන මේ ලේයර් එකත් අනිවාර්යයෙන්ම කලර් වලට මාරු කරගන්න. කලර් වලට මාරු කරගෙන පහක් පහක් දාලා फोटो कंप्लीट मेके हदन देवल अभी ये देवल हद मुदे मेक मम हितना चुट्टना अरे इलाक तुम चुट्ट कड़कर अरे इतना पेना मेन मेतनी मेन मेक ओने ब्लैक अरे ब्लैक इतना पेना अभी मे आगे को पारे मेतन ෂැඩෝ එක වැටලා කියලා. ඒ වගේ මට හිතෙනවා මෙන්න මේ ඔළුවේ තියෙන ලයිට් එක මෙන්න මේ ලයිට් එක ටිකක් සැර වැඩි කියලා. ඒ හින්දා මම මේ ලයිට් එක චුට්ටක් අඩු කරනවා. ඒ වගේම මෙන්න මෙතන ලෙවල් එකත් මම තව පොඩ්ඩක් අඩු කරනවා. එතකොට තවත් හොඳට මෙන්න මේක අපිට ලයිට් එක ඉස්මතු වෙලා පේනවා. ඉතින් මේක තමයි ෆොටෝ එක. ඔයාලා try කරලා බලන්න. ගොඩක්ම සිම්පල් ස්ටෙප් ටිකක් තියෙන්නේ අමාරු නෑ වැඩේ ට්‍රයි කරලා බලන්න මේ ස්ටොක් ෆොටෝ ෆොටෝ එක ඕන නම් මට මේල් එකක් දාන්න මමත් මේක තවත් එක්කෙනකින් ගත්ත ෆොටෝ එකක් ඉතින් අවශ්‍යයි නම් ඔයාලා ට්‍රයි කරලා බලන්න මේ දේ මැසේජ් එකක් දාන්න මේල් එකක් හරි නැත්නම් WhatsApp එකට හරි මැසේජ් එකක් දාන්න එහෙනම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවනම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න මතක් කරන්නත් එපා ඉතින් ඔයාලට පේනවා මේක වෙනස කොහොමද කියලා මෙහෙම තිබ්බ ෆොටෝ එකක් තමයි අපි මෙන්න මේ ගානට හැදුවේ. ඉතින් ඔයාලගේ අයිඩියා එක අනිවාර්යයෙන්ම මට වටිනවා. ඔයාලගේ මොනවද ඔයාලගේ අයිඩියාස් කියන එක ගැන මොකද මට ඊළඟ වීඩියෝ එක කරන්න ලොකු මොටිවේෂන් එකක් වෙනවා ඔයාලගේ කමෙන්ට් එක. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. හොඳයි ඉතින් අපි අද බැලුවේ මෙන්න මේ වගේ ෆොටෝ එකක් කොහොමද මේ වගේ ෆොටෝ එකක් විදියට ලයිට් ඉෆෙක්ට් එකක් දාගන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලා දන්න විදිහ මේ වැඩි වෙනස් විදිහක් මේක මේ මේකට කරන්න. ඉතින් ඔයාලා දන්න විදිහත් පල්ලෙහෙන් සරලව කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් මේ සම්බන්ධයෙන් මගේ ඊමේල් එක තියෙනවා. දැන් මෙන්න මෙතනින් පෙනේ ඔයාලට ඊමේල් එක. ඒකට මේල් එකක් දාන්න. නැත්තම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒ හැම කමෙන්ට් එකකටම reply කරනවා. ඉතින් මේ වීඩියෝ එක වටී කියලා හිතනවා හිතන යාළුවා ආටත් ඉන්නවනම් අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න මතක් කරන්නත් එපා. මේ වගේ interesting videos tutorials වගාවටම ගෙන්න ගන්න ඕන. පල්ලහැටින් රතුපාට subscribe button එක රතුපාටයි නම් විතරක් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා notification උත් enable කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.